අයිබෝන් හැමෝටම ඉතින් මම මගේ ඩිල්ෂාන් IM Academy YouTube channel එකේ ඔයගොල්ලන්ට පොරොන්දුනා වගේ මම වීඩියෝ එකක් දාලා ඇහුවා මම මුලින්ම කියලා දෙන්න ඕන මොකක්ද කියලා. ඊට පස්සේ හැමෝම කියලා තිබුණේ මට 5 කරන්න කියලා තමයි හැමෝම කමෙන්ට්ස් දාලා තිබුණේ. ඉතින් ඒක නිසා මම හිතුවා මුලින්ම 5 ගැන උගන්වන්න ඕන කියලා. ඉතින් 5 ගැන උගන්වන්න මං පාවිච්චි කරන්නේ මෙන්න මේ ඩිල්ෂාන් ඔන්ලයින් කියන මගේ YouTube channel එක. මේක මගේ පරණම YouTube channel එකක්. මේ channel එක යොදාගන්නේ දැන් ඩිල්ෂාන් IM Academy එකේ එක දිගට cryptocurrency ගැනනේ කතා කරගෙන ආවේ. එතකොට 5 වගේ දෙයක් කතා කරන්න આવොත් අර වීඩියෝ එක දිගට බලාගෙන ඉන්න කට්ටියට මේක පැටලෙන්න පුළුවන්. ඒක නිසා තමයි මම මේ channel එක මේ වැඩේට යොදාගත්තේ. ඉතින් මුලින්ම මම ඕගොල්ලොන්ට කියලින්නම් මම 5 වලින් කීයක් හොයලා තියනවද, ඒ වගේම මම 5 එකේ කරන්නේ මොනවද, මේ දේවල් ටික මම කියලා ඉන්නම්. ඉතින් ඕගොල්ලොන්ට 5 account එකක් හදාගන්න විදිය ගැන නම් මම මේ විදිහේ වීඩියෝ එකක් දාලා තියෙන්නේ. චුටි සීරීස් එකක් පටන් අරගෙන තියෙන්නේ මෙන්න මේ විදියට. මේ වගේ කොටස් වශයෙන් මම සම්පූර්ණයෙන්ම 5 දීලා ඕගොල්ලොන්ට මේකත් පුංචි වීඩියෝ සීරීස් එකක් තමයි. මේ විදිහට ඕගොල්ලොන්ට මේ ටික කියලා දීලා ඉවර වෙලා ඕගොල්ලෝ අහන ප්‍රශ්නත් එක්ක මම අලුතින් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්නම් 5 full course කියලා A to Z කියලා දෙන්නම්. ඉතින් ඕගොල්ලොන්ගේ වගකීම තමයි මේ අවස්ථාවේදී ඕගොල්ලොන්ට තියෙන ප්‍රශ්න අපැහැදිලි තැන් කමෙන්ට් එකක් විදියට මට යොමු කරන එක. මොකද ඒ කමෙන්ට්ස් වල තියෙන දේවල් පදනම් කරගෙන තමයි මම 5 full course එක ඩිසයින් කරන්න ඒකට සිලබස් එක හදන්නේ. හරි. මෙන්න මගේ 5 account එක මම මේ වෙද්දි 5 එකෙන් 5 වල account එක හැදුවේ 2014 ඩිග්‍රී එක ඉවර කරලා ගොඩක් 5 වලට ඇක්ටිව් උනේ දැන් අවුරුදු එකමාරකට වගේ උඩදී. මේ බලන්නකෝ මම 5 එකෙන් ඩොලර් 6204ක් හොයලා තියෙනවා. ඒ කියන්නේ 310 ගන්න එකමට බැලුවොත් ඇවරේජ් ලක්ෂ 19ක් 300 මං 60 ගානෙත් තිකුණලා තියෙනවා. ආසන්න වශයෙන් මිලියන 2කට ආසන්න මුදලක් මම ලක්ෂ 20ක් 5 එකෙන් හොයලා තියෙනවා. එතකොට මම ඒ ස්ටෝරිය තමයි අද වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා මම ඕගොල්ලොන්ගෙන් ඉල්ලීමක් කරනවා. ඒකට හේතුව මේකෙදි මම ස්කිල් එකක් නැතුව මම ටෙම්ප්ලේට් ගත්ත විදිය ඇතුළේ ගොඩක් දේවල් කියන්න බලාපොරොත්තු වෙනවා. සහ 5 එකේ ඇත්තටම රන් වෙන්නේ, ඇත්තටම ගේමක් ගහන්නේ කොහොමද, 5 එකේ දක්ෂයෙක් වෙන්නේ කොහොමද කියන එක තමයි මම පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. අන්තිම වෙනකම් බලාගෙන ඉන්න වීඩියෝ එක. ඒ වගේම අතරතුර මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් මුලින් මේ ප්‍රශ්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා ඉන්න කියලා මම ඕගොල්ලොන්ගෙන් බොහොම කරුණාවෙන් ඉල්ලීමක් කරනවා. හරි. මේ බලන්නකෝ 5 කියන්නේ ඕගොල්ලෝ දන්නවා බයර් කෙනෙක් සහ සෙලර් කෙනෙක් සම්බන්ධ කරන ප්ලැට්ෆෝම් එක. උදාහරණයක් විදියට මට හොඳට වීඩියෝ එඩිටිං පුළුවන් නම් ඔයාට ඕන නම් වීඩියෝ එකක් හදාගන්න ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාගේ වීඩියෝස් වලට මුලට දාන්න වාට ලස්සන ඉන්ට්‍රෝ එකක් හදාගන්න ඕන නම් ඔයා කෙනෙක් හොයනවා මේ වැඩේ කාටද දෙන්නේ කියලා. ඉතින් ඔයා එනවා 5 එකට. 5 එකට ඇවිල්ලා බලනවා YouTube එකට දාන්න හොඳ ඉන්ට්‍රෝ එකක් හදාගන්න හොඳ කවුද කියලා. ඔයා මේක කරන්නේ මෙන්න මෙහෙම. 5 එකට ඇවිල්ලා චුට්ටක් බලනවා මිනිස්සු දාලා තියෙන සෑම්පල්ස් මොනවද, මොන වගේ රේටින් එකක් තියෙන කට්ටියද මේක ඉන්නේ, බජට් එක කීයද කියලා මිනිස්සු 5 එකේ හොයනවා. මේ තියෙන්නේ මම 5 එකට ඇවිල්ලා සර්ච් කරනවා බයර් කෙනෙක් විදියට. ඒ කියන්නේ 5 එකෙන් මොනවා හරි බයි කරන්න ආපු කෙනෙක් විදියට 5 එකේ සර්ච් කරනවා මෙන්න මේ විදියට සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ කියලා. චුට්ටක් කියන මට කියන්න අමතකුණා. ඔයාලා 5 සහ ඉන්ටර්නෙට් මනි ගැන ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් මෙන්න මේ ඩිල්ෂාන් ඔන්ලයින් කියන channel එක, මේ ඔයා වීඩියෝ එක බලන channel එක subscribe කරලා තියාගන්න. මේකේ තමයි මම මේ දේවල් ටික දාන්නේ. හරි. මට ඒක මුලදී කියන්න අමතකුණා. මෙන්න බලන්න. මම search කරා cinematic title intro කියලා. එතකොට මෙන්න මේ page එකේ අපිට බලා ගන්න පුළුවන් 5 එක ඇතුලේ cinematic title intro හදන කට්ටිය 15453ක් ඉන්නවා. අපිට ඕන නම් මෙහෙමත් පුළුවන්. මේ බලන්න මේකේ පල්ලෙහාට ගිහිල්ලා මේ 5 එක නෙමෙයි මෙන්න 5 එක මෙන්න මේ බලන්න මේකේ පල්ලෙහාට ගිහිල්ලා මේකේ ඉන්නවා 534 දෙනෙක්. ඒ කියන්නේ 5 එක ඇතුලේ සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ හදන කට්ටිය 534 දෙනා ඉන්නේ. ඒ කියන්නේ බොහොම සුළු පිරිසයි ඉන්නේ. දැන් උදාහරණයක් විදියට ඔයාට 5 එක ඇතුළට ඔයා යනවා නම් ලෝගෝ ඩිසයින් කරන්න බලමු අපි ලෝගෝ ඩිසයින් කරන කට්ටිය කොච්චර ඉන්නවද කියලා. මේ බලන්න අපිට බලා ගන්න පුළුවන්
1,98,594 දෙනෙක් ඉන්නවා 5 එක ඇතුලේ ලෝගෝ ඩිසයින් කරන කට්ටිය. එතකොට ඔයා තීරණය කරන්න ඕනේ 5 එකට ලෝගෝ ඩිසයිනර් කෙනෙක් විදියට යනවට වඩා 5 එකට වීඩියෝ එඩිටර් කෙනෙක් නැත්නම් සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ හදන කෙනෙක් විදියට යන එක ගොඩක් හොඳයි. මෙන්න මෙතනම තියෙනවා ඔපචුනිටි එක. කවදාවත් 5 එකේ බහුතරයක් ලොකු පිරිසක් කරන දේවල් කරන්න යන්න එපා. එතකොට ඕඩර් එකක් ලැබෙන්න තියෙන සම්භාව්‍යතාවය 1,98,594න් 1යි. බට් මෙන්න මේ වගේ කිහිප දෙනෙක් අතලොස්සක් කරන දෙයක් කරන්න ආවොත් ඔයාට ඕඩර් එකක් ලැබීමේ සම්භාව්‍යතාවය 534න් 1යි. ඉතින් බලන්න ඔයා මොකක්ද කරන්නේ? හැමෝම මෙතන දෙයක් කරන්න කලින් ඔයාට විශේෂ වෙච්ච යුනික් දෙයක් 5 එකෙන් සිලෙක්ට් කරගන්න. දැන් මම මේ පෙන්නුවේ සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ විතරයිනේ. සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ විතරක් නෙවෙයි. ගොඩක් දේවල් මේකේ තියෙනවා නිකන් සිනමැටික් නැතුව නිකන් ටයිටල් ඉන්ට්‍රෝ කියලා අපි ගහමු. ටයිටල් ඉන්ට්‍රෝ මේ ටයිටල් ඉන්ට්‍රෝ හදන කට්ටිය මේකේ ඉන්නේ 100 කීයද? TITLE 154 දෙනයි ඉන්නේ මේ. නෑ 153 දෙනයි. මෙන්න මෙතන මගේ අකුරක් වැරදිලානේ sorry. අපි ඔන්න එක නැවත රීකරෙක්ට් කරලා මම එන්ටර් කරනවා. අර ටයිටල් කියන එක චුට්ටක් වැරදියට ටයිප් කළා. ඉතින් ප්‍රශ්නයක් නෑ 153 දෙනයි ඉන්නේ. මේ බලන්න. ඔයා හිතනවද ඔයාට මේ වගේ ඉන්ට්‍රෝ එකක් හදන්න බෑ කියලා? එහෙම හිතන්න එපා. ඔයාට මේක හදන්න පුළුවන්. ඔයාට වීඩියෝ එඩිටින් නොලෙජ් එකක් තිබුණත් නැතත් ඉතින් මම මේ හදන්න පුළුවන්. දිගටම ඉන්න මේ වගේ එකක් ටෙම්ප්ලේට් එකක් අරගෙන හදන විදිය මම පෙන්නන්නම්. මේ බලන්න මෙතන තියෙන ඕනම එකක් අපිට හදන්න පුළුවන්. මේ බලන්න 5 එකේ මේ දාලා තියෙනෝනේ. මෙන්න මෙයාගේ ප්‍රොෆයිල් එක අපි බලමු. මේ බලන්න මෙයා දාලා තියෙන මෙන්න මේ වගේ ඒවා. ඊට පස්සේ මේ තියෙන්නේ මෙයා එක එක්කෙනාට හදලා දීපුවා. මේ තියෙන්නේ ඔන්න මෙයා එක එක්කෙනාට හදලා දීපුවා. අන්න මේ වගේ එකක් හදන්න ගොඩක් අමාරු නෑ ළමයි. ඔයාලා හිතන්න එපා කවදාවත් මේවා හදන්න වීඩියෝ එඩිටිං ප්‍රෝ නොලෙජ් එකක් තියෙන කට්ටිය වීඩියෝ එඩිටිං වලින් පරතරට ගියපු කට්ටිය මේවා හදනවා කියලා කවදාවත් හිතන්න එපා. මේවා හදන්නේ අපි ඔයාලා වගේ සාමාන්‍ය මිනිස්සු. මේ බලන්න මේ තියෙන සිනමැටික් ටයිටල් ඉන්ට්‍රෝ ගත්තත් මේවා ඔයාලා හැමෝටම කරන්න පුළුවන්. මම මේවා කරන්න මේක මට අහම්බෙන් වෙච්ච සිදුවීමක්. මට එකපාරක් හම්බුණා 5 එකේම සැක් කියලා ෆොරින් කෙනෙක්. සැක් එයාගේ නම. එයා මට සයිට් එකක් පෙන්නුවා. මගේ යුසර්නේම් එක කියලා මෙන්න මේ සයිට් එකට යන්න. ඒ සයිට් එකේ නම තමයි Envato Elements. මේ සයිට් එකේ තියෙනවා කිව්වා ටෙම්ප්ලේට්ස්. ඒ ටෙම්ප්ලේට්ස් අරගෙන 5 එකේ දාන්න කියලා කිව්වා ගිග් එකක් විදියට. මේ බලන්න මෙන්න මම අන්තිමට තේරුම් ගත්ත දේ තමයි මේක තමයි ළමයි 5 වල රහස. මේ රහස ප්‍රසිද්ධිය කවුරුවත් කියන්නේ නැහැ. ඉතින් මට මේක කරන්න පුළුවන්කම තියෙනවා. මම ලක්ෂ 20කට ආසන්න මුදලක් මිලියන් 2ක් මේකෙන් හොයලා තියෙනවා. මට මේක නොකිය ඉන්න තිබුණා. නමුත් මම හිතනවා තව කෙනෙක් මේකෙන් දෙයක් කරගනීවි. ලංකාව ඩොලර්ස් අරන් ඒවි. ජීවිතේ සාර්ථක කරගනීවි කියලා හිතලා තමයි මේ රහස කවුරුත් නොකියන 5 රහස මම ඕගොල්ලොන්ට මේ විදියට බෙදලා දෙන්නේ. මේ බලන්න Envato Elements කියන මෙන්න මේ සයිට් එකේ තියෙනවා ළමයි ටෙම්ප්ලේට් අනන්ත අප්‍රමාණ ප්‍රමාණයක්. මේ Envato Elements කියන්නේ ටෙම්ප්ලේට් තියෙන සයිට් එකක්. ඒ කියන්නේ ගොඩක් දේවල් තියෙනවා. After Effects template, ඊට පස්සේ Premiere Pro template, Apple Motion template, Final Cut Pro, DaVinci එකේ මේ වගේ template ගොඩක් තියෙනවා. Music, sound, graphic, flyer ඕන දෙයකට මේ presentations ඕන දෙයකට templates තියෙනවා මේ site එකේ. ඉතින් බහුතරයක් කරන්නේ මෙන්න මේ site එකේ තියෙන template අරගෙන 5 එකේ දාන එක තමයි ගොඩ දෙනෙක් කරන්නේ. දැන් බලන්න මෙන්න මෙතන තියෙනවා ළමයි සිනමැටික් ඉන්ට්‍රෝ ටිකක්. මෙන්න මේ සිනමැටික් ඉන්ට්‍රෝ ටික අපිට මේ බලන්න මම අර දැන් ටිකකට කලින් පෙන්නුවේ එකේ එහෙම මේ ටිකම තියෙනවා ඒ විදියටම මේ Envato Elements කියන සයිට් එක ඇතුළෙත් මේ මම අර කලින් පෙන්නපු ටික ඒ විදියටම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පේජ් ගානකට මේක විහිදෙනවා. ඉතින් ලොකු ප්‍රමාණයක් අපිට මේක ටෙම්ප්ලේට්ස් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඒක 5 එකේ ඔයාට සෙල් කරන්න පුළුවන් ගිග් එකක් දාලා.
මේකේ තියෙන chance එක තමයි මේකෙන් ටෙම්ප්ලේට් එකක් ඩවුන්ලෝඩ් කරාම මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරන විදිය ඒ ඩවුන්ලෝඩ් කරපු zip ෆයිල් එකේම මේකෙන්ම කියලා දෙනවා. වීඩියෝ ටියුටෝරියල් එකක් PDF ෆයිල් එකක් පාදක කරගෙන මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරගන්නේ කොහොමද කියලාත් මේකෙන්ම කියලා දෙනවා. බලන්න කොච්චර ලේසිද කියලා. දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මම මේ විදියට ඩවුන්ලෝඩ් කරගත්ත ටෙම්ප්ලේට් එකක් අර Envato Elements කියන සයිට් එකෙන්. මේ තියෙන්නේ මෙන්න මේ වගේ. දැන් මේවා එඩිට් කරන්න. මේක තමයි ටෙම්ප්ලේට් එක. දැන් හිතන්න මට ඕන කියලා මගේ ඩිල්ෂාන් ඔන්ලයින් channel එකට ඉන්ට්‍රෝ එකක් හදාගන්න. මෙන්න මේ වගේ එකක් මේක ඕපන් කරා. මේකේ තියෙනවා ටෙක්ස්ට් එක. අපිට තියෙන්නේ හරි සරල දෙයයි. මේ ටෙක්ස්ට් එක උඩ ඩබල් ක්ලික් කරලා මෙයාව එඩිට් කරගන්න එක මෙන්න මෙහෙම. මම මේක ටයිප් කරනවා ඩිල්ෂාන් ඔන්ලයින් යටට නිකන් යටට තියෙනවා නම් දාන්න විශේෂ දෙයක් 5 course කියලා නිකන් දාන්නම්. ඔන්න 5 course කියලා දැම්මා. මේ බලන්න ඊට පස්සේ අපිට මේක ප්ලේ කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. මේක කියන්නේ රෙන්ඩර් වෙන චුටි වෙලාවක් යනවා. නමුත් මෙන්න දැක්කද? මේක අපිට එක්ස්පෝර්ට් කරන්න පුළුවන් After Effects වලින්. ඉතින් After Effects වලින් වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්නේ මෙන්න මේ add to media encoder කියන media encoder එක. ඒ කියන්නේ After Effects පිළිබඳව චුටි knowledge එකක් අපිට ලබා ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ දේවල් YouTube එකේ ඕන තරම් තියෙනවා. අපිට අමාරුම වැඩේ මේකේ ටෙම්ප්ලේට් එක හදාගන්න එකනේ. ඉතින් ටෙම්ප්ලේට් එක Envato Element කියන එකෙන් ගත්තම හරි. මම 5 එකේ කරපු ගොඩක් වැඩ කරේ මෙන්න මේ Envato Elements කියන මේ සයිට් එකෙන් ටෙම්ප්ලේට් අරගෙන. මම ගොඩක් වෙලාවට කරන දෙයක් තමයි ඔය ටයිටල් සිනමැටික් ඉන්ට්‍රෝ හදනවා. ඊට පස්සේ මේ තියෙනෝනේ මේ ගැලරි මේ වගේ මෙන්න මේ වගේ වීඩියෝ මට මගේ බයස් ෆොටෝස් ටිකක් එවනවා. මම කරන්නේ මෙන්න මේ ටෙම්ප්ලේට් එකට එයා දෙන ෆොටෝස් ටික ඇඩ් කරලා මේක එක්ස්පෝර්ට් කරලා ලස්සන සින්දුවක් දාලා දෙන එක විතරයි මම කරන්නේ. මේ තියෙන්නේ මේ වගේ ගොඩාක් ටෙම්ප්ලේට්ස් තියෙනවා. වෙඩින් ඇල්බම් මේ වගේ ගොඩක් තියෙනවා. මේ ටෙම්ප්ලේට් එක මේ සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරලා දෙන එක විතරයි තියෙන්නේ. ඉතින් මෙතන මේක ගොඩ දෙනෙක්ට කරන්න බැරි ප්‍රශ්නය තමයි මේ සයිට් එකෙන් අපිට ෆ්‍රී ලබා දෙන්නේ නැහැ. හැබැයි මං අහලා තියෙනවා Envato එකේ තියෙන ටෙම්ප්ලේට්ම ෆ්‍රී ගන්න පුළුවන් සයිට්ස් තියෙනවා කියලා. නමුත් මම මේක බයි කරපු නිසා මම ඒව ගැන හොයන්න රිසර්ච් කරන්න ගියේ නෑ. මේ වගේ ටෙම්ප්ලේට් විකුණන සයිට්ස් ඕන තරම් තියෙනවා මේ ලෝකේ. මේ බලන්න මේකේ තියෙනවා මේවා හරි ලේසි ඩවුන්ලෝඩ් කරන්න. මේ තියෙන මගේ සල්ලි ගෙවපු account එක නෙමෙයි. මේ වෙන account එකක් මගේ මෙන්න. මේ විදිහට ඕපන් කරලා මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ මේක අපේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ වගේ එන ෆයිල් එක මේක අපිට එඩිට් කරලා එක්ස්පෝර්ට් කරන් ඉවරයි. ඉතින් ගොඩක් අමාරු නෑ. ඊටාම ලේසියෙන් ෆයිල් අපිට කරන්න පුළුවන් Envato Elements කියන සයිට් එකෙන් ටෙම්ප්ලේට් ගත්තොත්. හරිද? සාමාන්‍යයෙන් මේ සයිට් එකේ ප්‍රෝ වර්ෂන් එකක් අපි බයි කරනවා නම් මාසෙකට මෙයා ගන්නව නම් ඩොලර් 33ක් වෙනවා. අවුරුද්දකට මේකපාර ගන්නවා නම් මෙයා මාසෙකට ඩොලර් 16 ගන්න ඩොලර් 198ක් වෙනවා. මම මේක බයි කරලා තියෙන්නේ. හැබැයි මෙච්චර ගාණක් දීලා නෙමෙයි බයි කරේ. ඔයාලා බලන්න Facebook එකේ එහෙම Envato Elements කියලා ගහලා තියෙනවා. ඒ කියන්නේ එයාලා එක එක විදිහට අපිට අඩුවට අරන් දෙනවා. මම ගත්තේ රුපියල් 2000ට එකපාරක් ගත්තා. ඊට පස්සේ 25000ට ගත්තා. මේ වගේ එක එක ගණන් වලට මම Envato Elements එක බයි කරා. මම ඕනනම් ඕගොල්ලොන්ට පුංචි සර්විස් එකක් විදියට මම දෙයක් ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නම්. ඔයාලා Envato එකේ මෙන්න මේකේ තියෙන ටෙම්ප්ලේට් එක මට එව්වට පස්සේ ටෙම්ප්ලේට් ලින්ක් එක එව්වට පස්සේ මට ඕනනම් මේක ඩවුන්ලෝඩ් කරලා එවන්න චූටි කොස්ට් එකක් අරගෙන මොකක් හරි සර්විස් එකක් හදන්න පුළුවන්. එහෙම ඕමනාවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් Facebook එකේ සර්ච් කරලා බලන්න Envato Elements විකුණන කට්ටිය ඉන්නේ කීයද ඒ කට්ටිය දෙන ගණන් එහෙම චුට්ටක් හොයලා බලන්න. හරි. ඔන්න 5 වලින් ගොඩ යන රහස තමයි Envato Elements කියලා කියන්නේ. මේකේ දෙන ටෙම්ප්ලේට් එක අපිට ඕන විදියකට එඩිට් කරන්න පුළුවන්. එඩිට් කරලා 5 එකේ gig එක දාලා කරන්න පුළුවන්. ඕගොල්ලන්ට මම දෙයක් කියන්නම්. නිකමට කම්පෙයා කරලා බලන්න. මෙන්න මේ 5 එකේ තියෙන හැම මේ ගොඩක් ඒවා මේ හැම gig එකකම වීඩියෝ එකක් තියෙනවා Envato Element එකෙත්. අපිට මේක කවුරුවත් ප්‍රසිද්ධියෙන් නොකියුවට 5 කරන බහුතරයක් ගොඩ යන්නේ Envato Elements කියන සයිට් එක පාවිච්චි කරලා.
ඉතින් ඔන්න ඕක තමයි Fiverr වලින් සාර්ථක වෙන රහස. ඒ කියන්නේ මේකෙන් ටෙම්ප්ලේට් එක ගත්තොත් ඔයාට ලෝකේ ඉන්න අති දක්ෂයෙක් වගේ තව කෙනෙක් පුදුම වෙන විදිහේ ඉන්ට්‍රෝ එකක් හදලා දෙන්න පුළුවන්. නිකන් ඔයාට හිතන්නකෝ කවුරු හරි ඔයාට කියනවා එයාගේ YouTube එකට නැත්නම් එයාගේ ප්‍රෝග්‍රෑම් එකට ඉන්ට්‍රෝ එකක් හදලා දෙන්න කියලා. මේ වගේ ඉන්ට්‍රෝ එකක් හදලා යවුවට පස්සේ එයා ගොඩක් සතුටු වෙනවනේ. මේ හරි ලස්සනයි. ඉතින් මේ වගේ ඒවා ගොඩක් මේකේ තියෙනවා. එක විදියෙ මම මේ වීඩියෝ එඩිටින් පැත්තට අදාළව විතරයි පෙන්නුවේ. වීඩියෝ එඩිටින් විතරක් නෙවෙයි මේකේ ගොඩක් තියෙනවා. එක වර්ග අනන්ත ප්‍රමාණ තියෙනවා. මෙතන ටයිටල් සර්ච් කරන්න අපිට විවිධාකාරයෙන් බලා ගන්න පුළුවන්. බලන්න මම After Effects කියලා දාලා සර්ච් කරා 56237ක් තියෙනවා ටෙම්ප්ලේට් වර්ග. ඉතින් හිතන්න ඔයාට ගිග් කොච්චර දාන්න පුළුවන්ද? ඉතින් මේක නියම මෙතඩ් එකක් Envato එකයි Fiverr එකයි කම්බයින් කරලා හොඳ නිර්මාණයක් කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඕඩර්ස් එනවා. මට මේ වෙද්දි දැනටත් ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. මම මේ වීඩියෝස් කර ඉඳියට මට දවසට යම් කිසි ප්‍රමාණයක ඕඩර්ස් එනවා. දැන් බහුතරයක්ට තියෙන ප්‍රශ්නයක් තමයි වීඩියෝ එඩිටින් වලට PC එකක් හදාගන්නේ කොහොමද කියන එක. කම්පියුටර් එකක් හදාගන්නේ කොහොමද කියලා ටිකක් අඩු මුදලකට. ඔයගොල්ලෝ දන්නවද? රුපියල් 35000ක් 40000ක් වගේ මුදලකට මොනිටර් එකත් එක්ක හොඳ PC එකක් හදාගන්න පුළුවන්. After Effects run කරන්න පුළුවන් වෙන විදියට හදාගන්න පුළුවන්. ඉතින් ඒ විදියට වීඩියෝ එකක් ඕන නම් මට කමෙන්ට්ස් දාන්න ඒ වගේ වීඩියෝ එකක් කරන්න කියලා. මම ඒවා බඩු ගන්න තැන් එක්ක ඕන නම් වීඩියෝ එකක් කරන්නම් PC එකක් හදාගන්න විදිය ගැන hardware parts අරගෙන. ඔයාලා ඉල්ලන්න ඕන දෙයක් මේවට සම්බන්ධව මම මේ channel එකේ ඒ දේවල් කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් After Effects මම කරන විදියට normal run කරන්න i7 4th gen 16GB RAM දාලා SSD එකක් දාලා චුටි graphic card එකක් දාලා තිබුණා නම් ඇති. සාමාන්‍යයෙන් ඒ වගේ PC එකක් රුපියල් 50000කට 60000කට වගේ හදා ගන්නත් පුළුවන් After Effects සාමාන්‍යයෙන් දැනෙන්න run කරන්න. ඉතින් ඔන්න ඕක තමයි Fiverr වලින් ගොඩ යන රහස. දැන් ඕගොල්ලෝ දකින්න ඇති මෙන්න මගේ account එක 120ක් විතර මේකේ මම අරගෙන තියෙනවා Fiverr එකේ. මම කරන්නේ Envato එකේ templates අරගෙන ඒවා එඩිට් කරලා Fiverr එකේ gig විදියට දාලා ඕඩර් එක ආවට පස්සේ gig එක මෙන්න මේ විදියට එඩිට් කරලා දෙන එක ළමයි මම කරන්නේ මෙන්න මේ Fiverr එක ඇතුලේ. මම ඕගොල්ලන්ට නිකමට පෙන්නන්නම් මම මේ විදියට හදපු ටෙම්ප්ලේට් එකකින් හදපු වීඩියෝ එකක්. මේ බලන්න මේ වීඩියෝ එක මම ප්ලේ කරන්නම්. මෙන්න මේක හදන්න ගත්ත ටෙම්ප්ලේට් එක මේක බලමු අපි. හાર્ඩ් එකේ පාටිෂන් එක මාරු කරපු හින්දා පොඩ්ඩක් මේක ලෝඩ් වෙන්නේ නැහැ. නමුත් මේකේ ඔරිජිනල් ෆයිල් එක වැඩ ගන්නවා. මේකේ කරන්න තියෙන්නේ මේ අදාළ ෂොට් එක ඕපන් කරා. ඒකේ මෙන්න මෙතන තියෙන ඉමේජ් එක මාරු කරලා මෙතන ඉමේජ් එක මාරු කරලා මෙන්න මේ විදිහට වෙන ඉමේජ් එකක් දාන එක විතරයි මේකේ කරන්න තියෙන්නේ. හරිම ලේසි වැඩක්. ඉතින් ඊටාම ලේසි මේ වගේ බෝඩ් එකට පිරෙන විදිහට මෙහෙම ඉමේජ් එක හදලා දැම්මට පස්සේ එයා එතන ඩිස්ප්ලේ වෙනවා. මෙන්න මේ අර ප්‍රොජෙක්ට් ෆයිල් එක මාරු වෙලා මේක ඕපන් වෙන්නේ නැත සෝසස් ටික හොයාගන්න බැරුව. ඉතින් ඔන්න ඔය විදිහට අපිට ඊටාම ලේසියෙන් Envato එක පාවිච්චි කරලා Fiverr කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මගේ Fiverr වලින් ගොඩ ගියපු Fiverr වලින් ගොඩ යන රහස. Envato එක Fiverr කරන එක. ඉතින් කරලා බලන්න, උත්සාහ කරන්න, උදව් කරන්නම් හැමෝටම. කමෙන්ට් එකක් දාන්න. ඉස්සෙල්ලම මොකද්ද වෙන්න ඕන? Envato elements ඕගොල්ලෝ link එව්වම ගන්න method එකක් හදන්නද? ඊට පස්සේ මේ වගේ දේවල් run කරන්න PC එකක් හදන්න කියලා දෙන්නද? මේ දේවල් කරන්නම්. දැන් මම මේ වෙද්දි මගේ Dilshan online YouTube channel එකේ Fiverr account එකක් හදන විදිය ගැන වීඩියෝස් දාලා තියෙනවා. gig එකක් දාන විදිය මේ හැම දෙයක්ම මේ channel එකේ A to Z ඔක්කොම මම කියලා දෙන්නම්. හැම දෙයක්ම කියලා දෙන්නම්. comments වලින් ඕගොල්ලෝ request කරන්න මම comments බලනවා. එහෙනම් ඔන්න හොඳ ආරම්භයක් ගත්තා. මාස 6කට පස්සේ channel එකට වීඩියෝ එකක් දැම්මේ. ඔයගොල්ලෝ ඉන්නවනම් මම මේක දිගටම කරගෙන යනවා. එහෙනම් කාලය අරගෙන වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. ඊගාව වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔයගොල්ලෝ ඉල්ලන දේ ලබා දෙන්නම්. YouTube ගැනත් මේකේ උගන්වනවා. YouTube ගැනත් මම මේ channel එකෙන්ම කියලා දෙන්නම්. එහෙනම් ඊගාව වීඩියෝ එකකින් හම්බ වෙමු.